සමහර වෙලාවට ඔයාට දැනෙනව නේද මේ දේ මට මීට කලින් වෙලා තියෙනවා කියලා හරි, මම මේ දේ මීට කලින් හීනෙන් දැකලා තියෙනවා හරි වගේ මහ අමුතු හැඟීමක්. මෙන්න මේකට කියන්නේ ඩේජා වූ කියලා. මේක ඇත්තටම කොහොමද වෙන්නේ? මේක ඔයාගේ පෙර භවයක මතකයක්ද? එහෙම නැත්නම් ඔයාට අනාගතය පේන බවක්ද? එහෙමත් නැත්නම් පැරලල් යුනිවර්ස් එකක ඉන්න ඔයාට සිද්ධ වෙන දේවල් ඔයාට මේ ලෝකෙදි ග්ලිච් වෙලා පේනවද? මම අද කියන්න යන්නේ මෙන්න මේ අద్භූත හැඟීම පිටිපස්සේ තියෙන ඇත්තම කතාව මොකක්ද කියලා. විද්‍යාත්මකව මේක සිද්ධ වෙන්නේ ඔයාගේ මොලේ ඇතිවන පොඩි ග්ලිච් එකක් හින්දා. ඔයා දකින දේ ඔයාගේ මතකයට යන වේගය සහ ඒක ඔයාට දැනෙන වේගය අතර මිලි තප්පරයක වගේ වෙනසක් ඇති වුණොත් ඔයාගේ මොලේ වැරදියට වටහා ගන්නවා මෙන්න මේක අලුත් දෙයක් නෙමේ පරණ මතකයක් කියලා. දැන් අපි බලමුකෝ මේක ඔයාට හීනෙන් දැක්ක වගේ දැනෙන්නේ ඇයි කියලා. ඒකට හේතුව තමයි ඔයාගේ මොලේ හැම වෙලේම පැටර්න්ස් ගලපන්න උත්සාහ කරන එක. ඔයා කලින් දැකපු හීනයක පොඩි හරි කෑල්ලක් වර්තමානයේ ඔයාට සිද්ධ වෙන ඒ සිද්ධියත් එක්ක පොඩ්ඩක් හරි ගැලපුණොතින් මොලේ ඔය දෙක සම්බන්ධ කරලා බොරු මතකයක් නිර්මාණය කරනවා. If you experience deja vu, remember it's not a glitch in a universe. It's just a split second delay in your mind. ඉතින් ඔයාටත් මේ වගේ අත්දැකීමක් වෙලා තියෙනවා නම් දැම්ම ඒ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවෙක්ටත් මේ වගේ දෙයක් වෙලා තියෙනවා කියලා ඔයා දන්නවා නම් එයාටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ තවත් දේවල් ගැන දැනගන්න මාවත් ෆලෝ කරලා තියාගන්න.